ආයිබෝවන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ඔන්න අදත් විකුණන්න දාලා තියෙන Nissan කාර් එකක් ගැන විස්තර මන් අරන් ඇවිල්ලා තියෙනවා. මේ කාර් එක ගැන කතා කළොත් ඔරිජිනල් බොඩි එක තමයි තාමත් තියෙන්නේ. මේක දොර දෙකේ කාර් එකක්. කන්ඩිෂන් එක වගේම ධාවනයත් ඉතාම හොඳ තත්ත්වයේ තියෙනවා කියලත් විකුණුම්කරු සඳහන් කරලා තිබුණා. දැනටමත් මේ කාර් එකේ තියෙන්නේ අලුත් බැටරි එකක්. ඒ වගේම බීට් සයිලන්සර්, ඇලෝවීල්, සබ්වූෆර්, බ්ලූටූත් සෙටප් එහෙමත් තියෙනවා. ටයර්ස් ගැන කතා කළොත් 90%ක් විතර හොඳ තත්ත්වයේ තියෙනවා. ඒ වගේම මීටර් පද්ධතිය හොඳටම වැඩ කරනවා කියලත් AC එක brand new parts දාලා අලුත් වැඩියා කරලා තියෙනවා කියලත් 100%ක් accident free කියලත් විකුණුම්කරු සඳහන් කරලා තිබුණා. මේ Nissan කාර් එක මුදල් හදිස්සියක් නිසා තමයි විකුණන්නේ. මේක තියෙන්නේ නම් කළුතර ප්‍රදේශයේ. මේක විකුණන මිල විදිහට සඳහන් කරලා තිබුණේ රුපියල් 13,85,000කට. මේ කාර් එක ගැන තවත් විස්තර ඔයාලට දැනගන්න අවශ්‍ය නම් තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරලා ඔයාලට පුළුවන් වැඩි විස්තරයක් දැනගන්න. ඒ වගේම මේ කාර් එක ගැන විස්තර මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරන්නත් අමතක කරන්න එපා.